Hello guys, ඉතින් කොහොමද ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ තෙරුන් TV YouTube channel එකත් එක්ක. ඉතින් guys අද මම ගෙනාවා කොහොමද ඔයගොල්ලෝ තප්පර ගානකින් QR code එකක් ඔයාටම කියලා QR code එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාට තාම දැනටමත් වෙබ්සයිට් එකක් තියෙනවනම් ඔයාට QR code එකක් අත්‍යවශ්‍යයි. මොකද ඔයාගේ වෙබ්සයිට් එක ඉවසනට ඔයාගේ වෙබ්සයිට් එකට පහසුවෙන් යන්න පුළුවන් කම තියෙනවා අපේ QR code එකක් ළඟ තියෙනවා. ඉතින් guys අපි වැඩ කතා කරන්නේ නැතුව අපි වීඩියෝ එකට යමු. හරි guys ඉතින් මුලින්ම ඔයගොල්ලෝ වෙබ් browser එක open කරගන්න. මම මගේ වෙබ් browser එක මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මෙතන search box එකේ ඔයා type කරන්න ඕනේ make QR code online. Right. ඉතින් වෙබ්සයිට් කියන එකට නම් වෙබ්සයිට් එකක් හදලා තියෙන එක කියන නම් ඔයාට මේක ගොඩක් වැදගත් වෙනවා. එතකොට මේ දෙවෙනි link එක www.theqrcodegenerator.com එකට යන්න. මේකෙන් ඔයාලට ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. link එක දාන්න description එකේ වීඩියෝ එක ඔයගොල්ලෝ යන්න කලින් description box එක බලන්න. link එක ඇති ඒකේ. right. ඉතින් ඔයාලට මේක free text එකෙන් යන්න පුළුවන්. ඉතින් මෙතන URL එකෙන් යනවා. හරි ඊට පස්සේ අපි මගේ example එකක් විදිහට ගත්තොත් මම මගේ YouTube channel එකේ link එක දාන්න. පොඩක් කොමින්න guys. පොඩක් slow වෙනවා මේ record එකේ හින්දා. අවුලකට ගන්න එපා. ඉතින් වරොන ෆෝන් නම්බර් කොන්ට්‍රැක්ට් එකකට මෙතන දාන්න පුළුවන් මේක. සහ මෙතන ෆ්‍රී ටෙක්ස්ට් එකට ඔයාට දාන්න පුළුවන්. ඒ වුණාට හොඳ URL එක තමයි. right. අපි youtube.com එකට යමු. මේ මගේ ඔයගොල්ලන්ට එක්සැම්පල් එකක් දෙන්න බෑ මම. right. හරි අපි ඕන මේක කොපි කරමු. ගොඩක් වෙලා යනවා මේ වෙබ් browsing එන්න මේ ගොඩක් වෙලා යනවා මේ recorder එකේ තියෙන ස්ටක් වෙනවා. හරි මම මේ youtube.com එකේ URL එක මෙතන paste කරනවා. තාම ආවේ නෑ මොකෝ බලන්න. හරි right. I think මෙන්න තියෙනවා youtube.com එකේ URL එක. අපි මේක මෙතනම save කරමු. save කරනවා කියන්නේ download කරන එක. file name එක ඔයගොල්ලෝ අහනවා. අපි YouTube QR code කියලා file name එක දාලා එතන save කරමු. right එතන මෙතන යට download වුණා. ඔයගොල්ලන්ට පේනවා. පේනවා ඇති. හරි මම මේක open කරලා පෙන්නන්නම් දැන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා ඔයගොල්ලන්ට print කරන්න පුළුවන්. ඔයගොල්ලෝ දාන ආටිකල් එක ඕක ඔයගොල්ලන්ට paste කරන්න මේ print කරලා මෙතන paste කරලා තියකි. හරි guys ඉතින් මේක තමයි අපේ QR code එක. ඉතින් ඔයගොල්ලන්ට මේක ඕනනම් බොරු කියනවා නම් ඔයගොල්ලන්ට මේක දැන් scan කරලා බලන්න තියකි. මේක මුකුත් virus මුකුත් එහෙම නැහැ. 100% working ඔයගොල්ලන්ට ඉතින් ඕන්න වගේ ඔයගොල්ලන්ට විනාඩි ගණනකින් QR code එකක් හදා ගන්න පුළුවන්. ඉතින් කෝඩින් කවුරුවත් දන්නේ නැත්නම් මේක ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් සුපිරිම දෙයක්. ඉතින් guys ඔක තමයි ඉතින් අද වීඩියෝ එක උනේ මගේ. මම හිතනවා ලොකු දැනුමක් ගන්න ඉති කියලා මේක QR code එකක් කොහොමද ලේසියෙන් හදාගන්නේ කියලා. ඉතින් guys ඔයගොල්ලෝ තාම අපේ YouTube channel එක අලුත් නම් එහෙම නැත්නම් ඔයගොල්ලෝ අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. සහ එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට අපේ අලුත්ම videos ඔයගොල්ලන්ට notification එකක් හැටියට
සීන් වෙනවා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් guys අපි අලුත් දවසක අලුත් ටෙක් වීඩියෝ එකක් අරගෙන බලාපොරොත්තු වෙමු. අදට යනවා. goodbye.